thousands of offers. Review.lk by Santhu. මොකද්ද මේ කට්ටියම කියන බැරල් හවුස් එක? ඔන්න එහෙනම් අද මං එක්කන් යන්නේ මීගමුවේ තියෙන හැමෝම අහන The Barrel House එකට. මේක තියෙන්නේ මීගමුව බීච් රෝඩ් එකේ. ඔන්න එහෙනම් මීගමුවේ ඉන්න කොල්ල කෙල්ල සෙට් එකට හැපනින් ටයිම් එකක් ගත කරන්න The Barrel House එකට එන්න පුළුවන්. එහෙනම් මාත් එක්ක අන්තිම වෙනකන් එකතු වෙලා ඉන්න The Barrel House එකේ එක්ස්පීරියන්ස් එක කොයි වගේද කියලා බලා ගන්න. මේක ඉතින් ඔන්න බොයිස්ලට අන්ලිමිටඩ් ලිකර් ඔෆර් එකක් තියෙනවා. ඔන්න එහෙනම් ෆ්‍රී ටයිම් එකට යාළුවොත් එක්ක හම්බ වෙන්න ඔයාලට අනිත් දවසේ නිගම්බෝ වල තියෙන The Barrel House එකට එන්න පුළුවන්. The Barrel House එක ඩිසයින් කරලා තියෙන වෙනස්ම කන්සෙප්ට් එකකට. ඉතින් මම මෙතනට ගිය වෙලාවෙත් ෆොරිනර්ස්ලා ගොඩක් මේ ප්ලේස් එකට ආවා. මොකද මේ ප්ලේස් එක ඒ තරම්ම පිටට ලස්සන. ඉතින් ඔටුම කට්ටියව ඇදිරෙනවා. ඉතින් ප්ලේස් එක ලස්සනයි විතරක් නෙමෙයි මෙතන ඉන්න ස්ටාෆ් එක හරිම ෆ්‍රෙන්ඩ්ලි. ඒ වගේම මෙතන තියෙන soft drinks, cocktail, mojito, ඒ වගේම dishes ඒ හැමදේම superb. ඉතින් ඔයා මෙතනට එකපාරක් ආවොත් ඔයා හැමදාම ඒ නිසා අනිවාර්යෙන් ඇවිල්ලා බලන්න The Barrel House එක ඔයාට ෆීල් වෙන්නේ කොයි වගේද කියලා. ඒ වගේම හවස් වෙනකොට The Barrel House එක full happening place එකක්. ඔයාට ඔයාලගේ ස්පෙෂල් ෆන්ක්ෂන්ස් මේ The Barrel House එකෙන් arrange කරගන්න පුළුවන්. ඉතින් මේ තියෙන්නේ ඒ ෆන්ක්ෂන්ස් ඔයාලට arrange කරගන්න පුළුවන් ඒරියා එක තමයි මේ දැන් ඔයාලට මම පෙන්නුවේ. The Barrel House කියන්නේ ඉතින් නිගම්බෝ ඒරියා එකේ අලුතෙන් පටන් ගත්ත රෙස්ටෝරන්ට් එකක්. මම හිතන්නේ මාස 6ක් ඇතුළත වගේ ලොකු කස්ටමර් බේස් එක අවධානය යොමු වෙලා තියෙන තැන. එහෙම වෙන්නේ ඇත්තටම හේතුව තමයි නිගම්බෝ ඒරියා එකේ ඕන තරම් රෙස්ටෝරන්ට් තිබ්බත් මේක අලුත්ම කන්සෙප්ට් එකකට. The Barrel House නමින් පටන් ගත්ත අලුත්ම රෙස්ටෝරන්ට් එක. ඉතින් මේකෙදී විශේෂත්වය තමයි කටුනායක ඉඳලා තියෙන ළඟම සිටි එක. ඉතින් ෆොරිනර්ස්ලා හුඟ දෙනෙක් අපේ රෙස්ටෝරන්ට් එකට එන ඒ වගේම මේ පැත්තේ ඒරියා එකේ ඉන්නවා. ඉතින් එන්ජොයි කරන්න පුළුවන් හුඟ දෙනෙක්ට. ඒ වගේම මතක් කරන්න ඕන අපි අලුතෙන් ඩිෂස් හඳුන්වා දෙනවා. ඉතින් ඒ වගේම මේ ළඟදී අපි අලුත් ෆුඩ් එකක් ලොන්ච් කරා පිරිපිරි ඩක් කියලා. ඉතින් මේ එක්ස්පීරියන්ස් එකක් ගන්න ඇත්තම ඔයගලන්ට ආරාධනා කරනවා. ඒ වගේම හැම දවසෙම හවස අපේ DJ music play කරනවා. ඒ වගේම full happening place එකක් තමයි The Barrel House කියන්නේ. ඒ වගේම ඕන ලික එකක් මෙහිදී ඔයගලන්ට ලබා ගන්න පුළුවන්. ඒ වගේම combo deals තියෙනවා. තව අලුත් dishes ඔයගලන්ට experience එකක් වෙයි. ඉතින් ආරාධනා කරනවා events වලට, parties වලට, ඒ වගේම team එකක් විදිහට ඔයගලන්ට එන්න පුළුවන් මෙතනට ඇවිල්ලා enjoy කරන්න. ඉතින් enjoy කරන්න නම් හොඳ place එකක් තමයි මේක. ඒ වගේම dining වලටත් ඇත්තටම ඔයගලන්ට අලුත්ම experience එකක් ගන්න පුළුවන් වෙයි කියලා මම හිතනවා. ඒ වගේම special offer එකක් තියෙනවා unlimited liquor. ඉතින් මම හිතන්නේ ඔයගලන්ට ඒක අලුත්ම experience එකක් වෙයි. එන්න reasonable price වලට අපි dishes තියෙනවා ගොඩක්. ඉතින් ඇවිල්ලා ඔයගොල්ලොත් ඒක ටෙස්ට් කරලා බලන්න අලුත්ම experience එකක් වෙයි. ආරාධනා කරනවා වරද්දන්න The Barrel House එකට ඇවිල්ලා බලන්න. try කරපු cocktail එක. ඒක නම් චුට්ටක් සරයි. ඒ වුණාට මම try කරා පොඩ්ඩක්. At the Barrel House, Negombo, and we are just gonna like introduce about ourselves. Like, this is the closest city to the airport, and like plenty of people up here are just gonna move up here for to start their trip. Probably the tourists. So this is kind of a tourist destination. So you're gonna be like, this is part of our, like, we are just doing like a different concept. So the people used to come here to enjoy the music and just have some different variations of food like that. And now we are just hoping to go with, like, to follow more tourism
like we got some tourists here, like so we can see the people are just moving around. So we want just still want to attract those people up here. So we hope that we can give them the, like 100% like something more that the other people do around in Negombo. So really ask everybody to just come around here, have something to eat, because we got like thousands of offers for the for the foreigners, for the locals even. And we got upstairs and downstairs. Downstairs they got the music and the DJs and all these concepts here. And upstairs you can just use it as the private parties, you know, whatever. And yeah, for now, just ask to come here and just enjoy. The barrel house එකෙන් ඔයාලට වෙන කොහෙන්වත් ගන්න බැරි experience එකක් ගන්න පුළුවන්. ඒ තමයි duck dish එක. ඔන්න duck dish එක try කරන්න කැමති කෙනෙක්ට පුළුවන් මේ ගමේ තියෙන the barrel house එකට ඇවිල්ලා මේ duck dish එක කොයි වගේද කියලා try කරන්න. ඔන්න මම දැන් last වෙන මම select කරගත්ත items try කරන්න. මේ හැම අයිටම් එකක්ම හරිම රසට හදලා තිබුණා. ඉතින් මට හිතාගත්ත හැකි මේ ගම හැමෝම the barrel house එක හොඳයි කියලා කියන්නේ ඇයි කියලා. ඉතින් ඔන්න තාම මෙතනට ආවේ නැති කෙනෙක්ට පුළුවන් the barrel house එකට ගිහිල්ලා එතන experience එක ගන්න. ඔන්න එහෙනම් ඔයත් අය මේ ගමට ආවම අනිවාර්යෙන් try කරන්න හොඳම තැනක් තමයි the barrel house එක. මේ place එක try කරලා ඔයාගේ experience එකක් කොහොමද කියලා මට පළවෙනියෙන් comment කරගෙන යන්න. ඉතින් දිගටම මාත් එක්ක එකතු වෙලා ඉන්න මාගේ channel එක subscribe කරන්න review.lk by Santhu. ඒ වගේම මේ වීඩියෝ එකට like එකක් දාලා ඔයාගේ යාළුවන්ට share කරන්න අමතක කරන්න එපා. එහෙනම් මාත් එක්ක එකතු වෙලා හිට හැමෝටම ගොඩක් ආදරේ. අලුත් වීඩියෝ එකකින් හම්බ වෙනකන් අදට ගිහින් යන්නම්. bye bye.